හරි. අද අපි කතා කරමු පැට්‍රික් ෆෙනෑන්ඩෝගේ පොයම්ස් ටික. පැට්‍රික් ෆෙනෑන්ඩෝගේ සම්පූර්ණ පොයම්ස් තියෙනවා පොයම්ස් 8ක් මට මතක විදිහට. පොයම් 8ක් තියෙනවා. The Fisherman Mourned by His Wife, The Way of the Agent Stroke, To Isabel, Adam and Eve, The Life and Death of a Hawk, A Fallen Tree, The Purpose Has a Place, Hymn for Good Friday. මං කියනවා ඇහෙනවද එවලුනේ? මං කියනවා ඇහෙනවද? ඇහෙනවා මල්ලි. හරි. ඔය පොයම්ස් 8 තමයි අපිට ප්‍රෙස්ක්‍රයිබ් කරලා තියෙන පොයම්ස් 8. මේ පොයම්ස් 8න් තමයි අපිට ප්‍රශ්න එන්නේ. ඇත්තටම කිව්වොත් පැට්‍රික් ෆර්නෑන්ඩෝගෙන් අහන්න පුළුවන් එක ප්‍රශ්නයක් තියෙන්නේ. ඒකත් අර රිචඩ් සොයිස වගේම මේ පැට්‍රික් ෆර්නෑන්ඩෝ සෝෂල් රියැලිටිස් ගැන කතා කරනවා කියන එක ගැන විතරයි අපිට මේ ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඊට අමතරව තව ඉතින් ඒ ආශ්‍රිතව ඒ ළඟින් යන ප්‍රශ්න තව අහන්න පුළුවන්. අපි සාකච්ඡා කරමු ඒ වගේ ප්‍රශ්න වලට කොහොමද උත්තර ලියන්නේ කියලා. අද එක ප්‍රශ්නයක් අරගෙන සාකච්ඡා කරමු. ඊයේ අපි රිචඩ්ගේ එකට කතා කරා වගේ. හරි. එහෙනම් අපි ගමු පළවෙනි පොයම් එක. ඔයාලට දීපු පළවෙනිම හෑන්ඩ් අවුට් එක The Fisherman Mourned by His Wife. The Fisherman Mourned by His Wife. හරි. ඔයාලට දැන් ස්ක්‍රීන් එකේ පේන ඕනනම් පොයම් එක. ඇති කෙනෙක් ඕනනම් මේකෙන් බලා ගන්නත් පුළුවන්. හරි. මුලින්ම මේ පොයම් එක ගැන කතා කරද්දී මේ පොයම් එකට කියන්න ඕනේ විශේෂ දේවල් කීපයක් තියෙනවා. පළවෙනි එක මෙතනද මේ සම්පූර්ණ පොයම් එකෙන් කතා කරන්නේ මේ ෆිෂර්මන්ගේ ඩෙත් එකෙන් පස්සේ වෙන කාරණා. يعني මේ ෆිෂර්මන්ගේ ඩෙත් එකෙන් පස්සේ වෙච්ච දෙයක් ගැන තමයි මෙතන කතා කරන්නේ. අපි මේ වගේ පොයම්ස් වලට කියනවා elegy කියලා. උඩින් තියෙන this is an elegy කියලා. අතන මේ crying song කියන්නේ අර දුක හිතන දෙයක් නේ අන්තිමට මේක ඩිලිවර් කරන්නේ. අනේ වගේ දේවල් වලට අපි කියනවා elegy. දුක්ඛාන්තයක් වගේ කියලා කියන්නේ. ඒ අදහස නෙවෙයි. කියන්නේ දුක හිතන දෙයක් ගැන කියවන පොයම්ස් වලට අපි කියනවා elegy කියලා. හරිද? අපි පැට්‍රික් ෆර්නෑන්ඩෝගේ මේ පොයම් එක ගැන කතා කළොත් මේ පොයම් එකේ තියෙනවා ස්ටැන්සාස් කීපයක්. ඒකේ මුල් ස්ටැන්සාස් ටික තියෙනවා කොහොමද මේ ෆිෂර්මනුයි මේ එයාගේ වයිෆ් අතරයි කොහොමද මේ වෙඩින් එක උනේ කියලා. හරිද? ඒ වෙඩින් එකේ විස්තර තමයි මේ මුල් ස්ටැන්සාස් වල තියෙන්නේ. ඊට පස්සේ ස්ටැන්සා එකේ තියෙනවා කොහොමද මෙයාලට ළමයි හම්බුනේ සහ එයාලා කියන්නේ යාලා එකතු වෙච්ච හැටි ඒ වගේ දේවල් කාරණා ටික. ඊට පස්සේ තියෙනවා ඊළඟ ස්ටැන්සා එකේ කොහොමද මේගොල්ලෝ අතර ආදරය කියන එක ඇති වුනේ කියන එක. ඊට පස්සේ තියෙනවා මෙයාලගේ මේ මරණයෙන් පස්සේ මේ බිරිඳට ඇතිවන හැඟීම් සහ ඒ වගේ දේවල්. අපි පොයම් එක සාකච්ඡා කරලෙමු මුලින්. The fisherman mourned by his wife. When you were not quite 30 and the sun had not yet tanned you into old boat brown. When you were not quite 30 and had not begun to be embittered like the rest, no given obsessed with death, then would you come. හරි. එතනදි කියනවා when you were not quite 30. ඒ කියන්නේ මෙයා කියන්නේ මේ කවුද අපේ ෆිෂර්මන් මැරිලා තියෙන්නේ. එයාගේ ඩෙත් එක වෙලා තියෙන්නේ අවුරුදු 30 දී. අවුරුදු 30 දී තමයි මෙයාගේ මේ ඩෙත් එක වෙලා තියෙන්නේ. මෙතන කියලා තියෙනවා when you were not quite 30 and the sun had not yet turned you into old boat brown. ඒ කියන්නේ ඔයාලා දන්නවා දීවරයෝ කළුයිනේ. කියන්නේ ඒගොල්ලෝ අවුවට නිරාවරණය වෙනවා හැමතිස්සෙම. ඒ නිසා ඒගොල්ලෝ කළුයි. හැබැයි මෙතන කියලා තියෙනවා මෙයාගේ ඩෙත් එක වෙනකොට the sun had not yet turned you to into old boat brown. එයාගේ හැම තාම ඔය tan කියන්නේ dark brown කියන කලර් එක. එයාගේ හැම තාම තද දුමුරු පාටවත් වෙලා නැහැලු එයා මැරෙද්දි. කියන්නේ දීවර වෘත්තියට ඇවිල්ලා හුඟක් කෙටි කාලයක් වෙන්නේ. When you were not quite 30 and had not begun to be embittered like rest, no given observed with death, then would you come. ඒ කියන්නේ අර දැන් ඕනිම කෙනෙක් අර එයාගේ රස්සාව රැකියාව කරනකොට මුල් කාලේ හුඟක් මහන්සි වෙනවා. මෙතන එයා කියනවා එයාට රෙස්ට් එකක් ගන්න කලින්
ඒකට give me a second. හරි. ඊළඟට කියනවා hot with continents upon the sea, chased as gull flying pointed home in haste to be with me. හරි. මෙතන කියනවා දැන් අපි උදේ ඉඳන් දවල් වෙනකන් වෙන්නේ අපේ මේ භූමිය රත් වෙන එකනේ. ඒ කියන්නේ ඉරේලිය වැටිලා මේ ගොඩබිම රත් වෙනවා. රැට තමයි කියන්නේ රැට මෙතන කියනවා මේ ඒ රත් වෙච්ච ගොඩබිම සිසිල් වෙනකොට මුහුදට මුදාහරිනවලු මේ රස්නිය. එතකොට hot with continents upon the sea chased as a gull flying pointed home. එතකොට මේ අර රස්නිය මහද්වීප මේ continents කියන්නේ මහද්වීප වලින් මුහුදට මේ රස්නිය මුදාහරින වෙලාවේ ගල් කියන්නේ මුහුද ලිහිණියට මුහුද ලිහිණින් ආයෙත් එයාලගේ ගෙවල් බලා එනවලු. අන්න ඒ වෙලාවටලු කඩිමුඩියේ මේ fisherman අහපව් මෙයාගේ wife හොයාගෙන එන්නේ ගෙදරට. ඒ කියන්නේ ටිකක් රෑ වෙලා තමයි මේ fisherman අහපව් වැඩ ඇරිලා එන්නේ. Now that being dead you are beyond detection and I need not to be discreet. Let us confess. හරි. මෙතන කියනවා පාපොච්චාරණයක් ගැන. confess කියන්නේ පාපොච්චාරණය. මෙතන කියනවා ඔයා මැරුණට පස්සේ ඔයාගේ මේ ඩෙඩ් බොඩි එක ඉස්සරහා ඉඳන් මම පාපොච්චාරණයක් කරනවා. It was not love that married us, no affection. අපි දෙන්නම් මැරි කලේ ඇත්තටම ආදරයකින් නෙවෙයි. But elders' persuasion, not even loneliness. But elders' persuasion. ඔයාලා දන්නවා persuasion කියන්නේ බල කිරීම. දෙමාපියන්ගේ බල කිරීම මත තමයි අපි මේ මැරි එක කරේ. එහෙම නැතුව not even loneliness. මට තනිකම හින්දා මම ඔයාව බැන්දේ නැහැ. තනිකමටත් අර බඳිනවනේ. Recall how first you were so impatient and afraid. මට මතකයි. ඒ කියන්නේ ඔයා බැන්දලා පළවෙනි දවසේ you were so impatient and afraid. Impatient means නොයිසිලිමත්. Afraid කියන්නේ බය. My eyes were open in the dark unlike in love. Trembling, lest in fear you would let me go mad. Trembling on the other hand for my virginity. හරි. මෙතනින් කියනවා මේ කාන්තාවත් මෙයාලගේ කියන්නේ මෙයාලගේ හනිමූන් එක දවස ගැන මේ කියන්නේ. හනිමූන් එක දවසේදී අර මහත්යාගේ ඇසු නිකන් අර එයත් නොයිසිලිමත් සහ බයෙන් හිටියලු. ඒට අමතරව මේ කාන්තාව ගත්තොත් මේ woman එයත් trembling means වෙවුලන්න ගත්තා. එයා වෙවුලන්න ගත්තා. ජීවිතේට දන්නේ නැති පිරිමියෙක් එක්ක එයා කවදාවත් ඉඳලා නැහැ. අද එයාට ජීවිතේට දැකලා නැති පිරිමියෙක් එක්ක තනියෙන් මේ කාමරයකට වෙලා ඉන්න තියෙනවා. ඒ වගේ තමයි යා මෙච්චර කාලයක් රැකගත්ත එයාගේ කන්‍යාභාවය අද නැති වෙලා යනවා. ඒක තමයි ඔය කියන්නේ trembling on the other hand for my virginity. මගේ කන්‍යාභාවය ගැන හිතද්දිත් මාව වෙවුලන්න ගත්තා. 3 months the monsoon thrashed the sea and you remained at home. The sky crackled like a shell in thunder. And the rain broke though. At last when powering ceased and storm winds fell, when gulls returned new plumb and wild. When in our wine flamboyant, new buds broke, I was with child. හරි. මෙතන කියන්නේ මූන්සූන් කියන්නේ වාරකන් කාලෙට. වාරකන් කාලෙදී ඔයාලා දන්නවා මුහුද ප්‍රචණ්ඩ වෙනවා. වාරකන් කාලෙදී මාළු අල්ලන්න යන්න බෑ. ඒ කාලෙදී ඒගොල්ලෝ ගෙදෙට්ට වෙලා තමයි ඉන්නේ. වාරකන් කාලෙට වැස්ස වැඩි. මේ කියන්නේ මෙතන the sky cracked like a shell in thunder. ගොරවමින් හෙන ගහමින් වහිනා වගේ අදහසක් තමයි මෙතන දෙන්නේ. And the rain broke though. හරි. අර මොර සූරන වැස්සක් වහිනවා. At last, when powering ceased and storm winds fell, the gulls returned new plump and white. එතකොට අර ගල්ස් කිව්වේ අපි මේ මුහුදු ලිහිණියෝනේ. මුහුදු ලිහිණියෝ තමන්ගේ ගෙදරට වෙලාම ඉන්නවා. හරිද? කියන්නේ මුහුදු ලිහිණියෝ ඔය
වාර කරන කාලෙට එයාලගේ ගුල්ල ඇතුළට රිංගලා එයාලා කරන වැඩේ තමයි එයාලා අලුත් කියන්නේ එයාලගේ පැටව් හදන වැඩ ඒව කරනවා. ඊළඟට එයාලා අලුත් ජීවිතයක් ආරම්භ කරනවා. එයාලගේ තට්ටු ගලවලා දාලා අලුත් තට්ටු ඇවිල්ලා හරි. එයාලා අලුත් විදිහට එයාලගේ අපියරන්ස් එක වෙනස් කරගන්නවා. ඒ කියන්නේ ඒ කාලෙදී එයාලා එයාලගේ බොඩි පාර්ට්ස් රිපෙයාර් කරගන්නවා වගේ වැඩක් කරගන්නවා. when in our wind thrown flamboyant කියන්නේ පන් වගේ ගස් జాතියක්. අර දැකලා තියෙනවද දන්නේ නැහැ. මුහුදු වැල්ලේ අර නිකන් උඩට ඇවිත් තියෙනවා පොඩි පොඩි ඇබ වගේ జాතියක්. අපි කිරල වගේ කියන්නේ මේ නිකන් පොඩි මුල් වායුව මුල් කියන්නේ අපි විද්‍යාවට අන්නේ වගේ මුල් වගේ ඒවට තමයි එතන තියෙන new buds broke. කියන්නේ අන්නේ ගස් වලින් අලුත් buds එළියට ඇවිල්ලා. මේ වැස්සෙන් පස්සේ පුංචි පුංචි මොට අයියෝ එළියට ඇවිල්ලා. අන්න ඒ වගේ මේ වැස්ස ඉවර වෙද්දි මේ වාරකන් ඉවර වෙද්දි මම ගැබිනියක් වෙලා. I was with child. එයා ළමෙක් එක්ක කියන්නේ එයා ගැබිනියක් වෙලා. My face was wan while telling you and voice fell low. And you seemed full guilty and not to know. හරි. මේ කියන්නේ whether to repent or rejoice over the situation. මෙයා දැන් අර pregnant කියන message එක ඔන්න දැන් එයාගේ මහත්තයාට කිව්වා. ඒ මහත්තයාට දැන් අර අපිට වචනෙන් දෙයක් කියනකොට feelings එක කියන්න පුළුවන්. يعني මේ දේ මම කැමැත්තෙන්ද කියන්නේ අකමැත්තෙන්ද කියන්නේ කියලා. මෙයා මේ කිව්ව විදිහට එයාගේ මහත්තයාට ඒක හිතා ගන්න බැරුණාලු. ඒකට සතුටු වෙන්නද දුක් වෙන්නද කියලා. ඒ කියන්නේ මෙයා දැන් අකමැත්තෙන් මේ විවාහයට ඉන්නේ. විවාහයකට අකමැත්තෙන් එයා මේ මොකද්ද ප්‍රෙග්නන්ට් වුණාට පස්සේ ඊළඟට ඒන ෆීලිං එක මෙයා කිව්වේ නිකන් අකමැත්තෙන්. ඒතනදී මෙයාට හිතා ගන්න බැරුණාලු whether to repent or rejoice. දුක් වෙන්නද සතුටු වෙන්නද කියලා මේ අවස්ථාවේ. You nodded at the ground and went to see. එයා නිකම්ම බිම් බලාගෙන මුහුදට ගියා. But soon I was to you more than God or temptation. And so were you to me. හැබැයි ටික කාලෙකින් ඔයා මට දෙවියෙක් වගේ සලකන්න ගත්තා. මම ඔයාට දෙවියෙක් වගේ සලකන්න ගත්තා. මේ පෙළඹවීම නිසා. කියන්නේ දරුවෝ හම්බ වුණාට පස්සේ දෙන්නට දෙන්න තේරුම් අරගෙන මේ දෙන්න තේරුම් අරගෙන දෙන්නට දෙන්න ගෞරව කරගන්න පටන් ගත්තා. ඒක තමයි මෙතන කියන්නේ. ඊට පස්සේ ෆයිනල් yes last answer. Men come and go. Some say they understand. Our children weep. The youngest thinks you are fast asleep. There is fear and wonderment. හරි. මෙතන කියනවා එක මිනිස්සෙක් අර ඔගොල්ලෝ දැකලා තියෙනවනේ. මල ගෙදරක ආවට පස්සේ කියනවා ඔව් මට ආව තේරෙනවා කියලා. අර අඬන ඉන්නකොට. හරිද? එහෙම කිව්වලු එක් මිනිස්සෙක් ඇවිල්ලා කියලා ගියා. ඔව් මට ආව තේරෙනවා. ඊට පස්සේ අපේ දරුවෝ වැළපෙනවා. පොඩිම කෙනා හිතනවා තද නින්ද කියලා. There is fear and wonderment. ඒගොල්ලෝ බය වෙලා සහ වික්ෂිප්ත වෙලා ඉන්නේ. අවුරුදු 30න් සාමාන්‍යයෙන් ඉතින් මිනිසෙක් මැරුණාට පස්සේ ඒ කියන්නේ දරුවෝ හුඟක් චූටිනේ. ඉතින් ඒ දරුවෝ සමහර වෙලාවට ඒ දරුවන්ට තේරුම් ගන්නවත් බෑ මොකක්ද මේ වෙලා තියෙන්නේ කියලා. You had grown so familiar as my hand that I cannot with simple grief assuage dismemberment. හරි මේ කියන්නේ එයාට හිතා ගන්නවත් බෑ මේ වෙන්වීමෙන් පස්සේ එයා කොහොමද එයාගේ ජීවිතය දැන් ඉස්සරහට ගොඩනගා ගන්න. Outside the wind despoils of leaf. Trees that it used to nurse. Once more the flamboyant is torn. The sky cracked like a shell again. So someone practical has gone to make them bring the hearse before death. Before the rain. හරි. මේ කියන්නේ ඔන්න දැන් ආයිත් වාර කරන්න ඇවිල්ලා. ආයි වාර කරන්න ඇවිල්ලා. The more the flamboyant is torn. The sky cracked like shell again. නැවතත් අර විදියට අහස බුබුරන්න පටන් ගත්තා. ඔන්න එක්කෙනෙක් කිව්වලු වැස්සට කලින් හර්ස් එක අරගෙන යන්න මේ කනත්තට කියලා. හරි. මෙතන මේ වාරකන් කියලා කියන්නේ විඩෝස් පේන්. අපි කියනවා විඩෝ කියන්නේ වැන්දබුවකගේ වේදනාව තමයි මේ කියන්නේ. වැන්දබුවක් වශයෙන් ඊළඟට යාට දෙන යුතුයකම්. වැන්දබුවක් වශයෙන් එයා ගත කරන කාල පරිච්ඡේදය තමයි මෙයා මෙතනදී මේ වාරකන් කියලා හඳුන්වලා තියෙන්නේ. හරිද? හරි. මේ තියෙන්නේ ප්ලයිට් කියන්නේ මෙයා මේ අර තනියම හිතන දෙයක් නැත්තම් අර අපි ඒකට කියනවා මම වචනේ මතක් වුණාම කියන්න මට ඒ වචනේ
එන්නේ නැහැ එකපාරට මොකද්ද කියලා ෆ්ලයිට් ගැනම සාමාන්‍යයෙන් කියනවනේ ස්වයං පසුතැවීමක් වගේ දෙයක්. එහෙම දෙයක් වෙන්න ඕනි. හරි. ඕක තමයි fisherman mourned by his wife. අපිට fisherman mourned by his wife එකෙන් ගන්න පුළුවන් social realities දෙක තුනක්ම තියෙනවා. පළවෙනි එක තමයි death. death ගැන ගොඩක් මේ පැට්‍රික් ෆර්නැන්ඩෝගේ poems වල තියෙනවා. දෙවෙනි එක තමයි dismemberment. ඒ කියන්නේ වෙන්වීම. dismemberment ගන්න පුළුවන් තුන්වෙනි එක the pain of the widow. widow කියන්නේ කවුද අපි කිව්වේ මේ වැන්දඹුවකගේ වේදනාව. හරිද? එතකොට fisherman mourned by his wife එක ඔන්න ඔය social realities ගන්න පුළුවන්. හරි ඊළඟට අපි life and death of a hope වලට යමු. life and death of a hope. ඔයාලට දීලා ඇති එක සයිඩ් එකේ poems 3-4ක් තියෙන කොලයක්. ඒකේ තියෙනවා life and death of a hawk. හරි ඒක කියනවා where no rock floats out of the sun. Albatross never comes, no eagle soars. He ruled the high blue kingdom. හරි. rock floats කියන්නේ mythical creature කියන්නේ මිත්‍යා සතෙක්. යාට නිකන් ටිකක් ලොකු අත්තට තියෙන සතෙක්. Albatross never comes, no eagle soars. He ruled the high blue kingdom. මේ කුස්සා තමයි කියන්නේ high blue kingdom. අහසෙත් ඉහළම කොටස පාලනය කරන්නේ මේ උකුස්සා. ඇල්බර්ටොස් කියන්නේ සීබර්ඩ් කෙනෙක්. එයා පාලනය කරනවලු යට කොටස. අර ඇල්බර්ටොස් කියන සතා එයා ඇල්බර්ටොස් නෙමෙයි රොක්ලොට්ස් කියන කෙනා ටිකක් උඩින් තමයි ඉන්නේ. ඊළඟට සීබර්ඩ් ඉන්නේ පල්ලෙහා හරියේ. එතකොට සීබර්ඩ් පහළ කොටස රජ කරනවා. ඇල්බර්ටොස් ඊළඟට උඩ කොටස රජ කරනවා. මේ දෙගොල්ලන්ටම වඩා ඉහළින් හෝක් රජ කරනවා. එතකොට ඒකෙදි කියනවා he ruled the high blue kingdom. එයා තමයි අහසේ ඉහළම කොටස පාලනය කරන්නේ. The bird matings he disdained was already gone. Long before sunset, puzzled us over his home. Ball, rushes, sea cliff or mountain. Did he sleep at all while the owl explored the dark for stranded mice with her hunted around port? හරි මේ කියන්නේ අර අනිත් අය වගේ නෙවෙයි. හරිද? long life sunset puzzled us over his come. වෙන අය නම් මොකද වෙන්නේ? sunset එක මේ මොකද? sunrise එක වෙලා වෙනවා කුරුල්ලෝ sunset එක වෙලා ගෙදර යනවා. හැබැයි මෙයා එහෙම නැහැ. මෙයාගේ මේකට සීන් එකට එන්ට වෙන වෙලාව puzzle එකක්. ප්‍රහේලිකාවක්. මෙයා කොයි වෙලාව වෙනවද කොයි වෙලාව යනවද කියන්න දන්නේ නැහැ. ඒක තමයි රජෙක් එහෙමනේ. රජෙක් එන වෙලාවක් නැහැ යන වෙලාවක් නැහැ. ඒක mystery එකක්. He did sleep at all while the owl explored the dark and stranded mice with her hunter around people. එයා දඩයන් කරන විදිහ පවා අපි දන්නේ නැහැ කොහොමද කන්නේ. මේ තියෙන්නේ මෙතන. ඒ ගැන විස්තර කරලා. He isn't like another bird, a secret bird. මෙයාගේ චරිතය හරි secret. මෙයා mystery එකක් එක්ක ජීවත් වෙන සතෙක්. The height be maintained with secret entrance and exit kept his color, size and form work before kings. මේ කියන්නේ මෙයාගේ මේ qualification රජෙක් වෙන. රජෙක් වෙන මෙයාට තියෙන qualifications තමයි මේ කියන්නේ. යා appearance එකනොත් ඇත්තම රජෙක් කියන එක තමයි කියන්නේ. මේ අපේ meeting එක ඉවර වෙගෙන ඉන්නේ අපි මේ එමු ආයෙත් තව link එකකින්. හරි තව විනාඩි 7ක් තියෙනවා. විනාඩියක් එන්න. හරි.
The height be maintained with secret entrance. අර ඒක අපි කිව්වනේ. මෙයාගේ අර ගුප්ත එන්ට්‍රන්ස් එක කියන්නේ ඇතුළු වීම. මේ කාරණාවත් එක්ක මෙයාට කියන්න පුළුවන්. කියන්නේ මෙයා ඇත්තටම රජෙක් වෙන්න සුදුසුයි කියන එක තමයි මේ කියන්නේ. Add to these perfect silence, singularity, and the carelessness, solitude, wheeling round the sun, you might move, said he. ඒ කියන්නේ මෙයාට මේ තනිකම හරි ඒ කියන්නේ තනිකම කියන්නේ සිංගියුලාරිටි කියන්නේ මෙයා ඉන්නේ තනියමනේ. ආ දැකලා තියෙනවා කුස්සෙක් ඉන්නේ අහසේ තනියම. ඒ වගේම තමයි කුස්සෙක් අහසේ කැරකෙනවා දැකලා තියෙනවා. ඒ කැරකෙනාට නිකන් හරියට ලෝකෙ නිකන් මොකද්ද අපි සූර්යයා වටේ කැරකෙනවා වගේ. ඉර වටේ කැරකෙනවා වගේ නේද පේන්නේ. ඒක තමයි මෙතන කියන්නේ. round the sun you might move said. හරිද? කියන්නේ මේ හෝක්ලා දවල් වරුවේ තනියෙන් කැරකෙනකොට හරියට පේන්නේ ඉර වටේ කැරකෙනවා වගේ කියන එක. හරිද? ඊළඟට මෙතන තවත් විශේෂ කාරණයක් තියෙනවා. දැන් මෙච්චර වෙලා කතා කරේ මෙයාගේ තේජස ගැනනේ. හරිද? මෙන්න මෙතන ඉඳන් මේක වෙනස් වෙලා යනවා. මෙතන තව එක ස්ටැන්සා එකකින් පස්සේ මෙයාගේ මේක සම්පූර්ණයෙන් බිඳ වැටෙනවා. belong to the firmament, the second act of creation, launched after the sun it lit, before the earth was balled up and spun. බයිබලයේ අනුව කියනවා බයිබලයට අනුව මුලින්ම මවලා තියෙන ඉර. ඊට පස්සේ තමයි අහස මවලා තියෙන්නේ. අන්තිමට තමයි පෘථිවිය මවලා තියෙන්නේ. පෘථිවිය මවලා පෘථිවිය ස්පින් කරලා තියෙන්නේ අන්තිමට. හරිද? මේ ඒක තමයි මේ බයිබලයේ කියන්නේ. එහෙනම් දැන් මේකේ කියනවා මුලින්ම මවපු ඉර වටේ කරගෙන එහෙනම් හෝක් කියන්නේ මුළු ලෝකෙටම රජා කියලා තමයි එතනින් කියලා තියෙන්නේ. හරිද? ඔන්න දැන් එනවා අපේ ඇන්ටි ක්ලයිමේට්. ඇන්ටි ක්ලයිමේට් කියන්නේ මෙතනදී මේ සියලුම දේ වෙනස් වෙනවා. දැන් එකේ පළවෙනි ස්ටැන්ස් එකේ ඉඳන් හයවෙනි ස්ටැන්ස් වෙනකන් මේ හෝක්ගේ පවර් එක. එයාට රජෙක් වෙන්න තියෙන සුදුසුකම්. එයා ඇත්තටම රජෙක් කියලා පෙන්වන දේවල් තමයි මෙන්න. හැබැයි 7 වෙනි එකේ ඉඳන් වෙනස් වෙනවා. Logic snaps this monarch of the air, descending on a kitchen yard for a chicken, was shot and blundered like a drunkard up a stair. හරි. ඔන්න දවසක් මේ මේ හෝක් අහසේ ඉන්නකොට දැක්කලු කුස්සියක් එහා පැත්තේ කිකිලියක් කුකුලෙක් ඉන්නවා. හරිද? මේ කුකුලා ඉන්න තැන දැක්කට පස්සේ ඔන්න එක පාට නිකන් අර දුන්නකින් මුදාහලී දලයක් වගේ ඇවිල්ලා ඔන්න මේ චිකන් අල්ල ගන්න එනවා. මේක දැක්කා මේ චිකන්ගේ අයිතිකාරයා. දැක්කලා මේ කුසට වෙඩි තිබ්බා. was shot and blundered like a drunkard up a stair. වෙඩි තිබ්බට පස්සේ මෙයා හරියට පඩි පෙලෙන් පහළට වැටෙනවා වගේ වැටෙනවා. කුකුල් මේ තියෙන මෙතන එක ලියලා අර කුකුලා වල්ලන්න එනවා දැක්කලා මේ කුකුලාගේ අයිතිකාරයා මේ කුසට වෙඩි තිබ්බා. ඌ නිකන් හරියට වෙරි වෙලා පඩි පෙලකින් වැටෙනවා වගේ බිමට වැටුණා. 3 days and in a little copse nearby hung a grey thing in a veil of flies, dripping vein, eyes shut, neck stretched away. අන්තිමට මොකද වෙන්නේ? දවස් 3කට පස්සේ මැස්සෝ වහලා කුණු ගඳ ගහන ඕජස් වලින් වැහෙන මලකුණක් ගහ මුදුනේ තිබ්බා. අර මුළු ලෝකෙටම රජ කරලා කියන හෝක් අන්තිමට ගහක් උඩ මැස්සෝ වහලා කුණු ගඳ ගහලා මලකුණක් විදියට ඉතුරුනා. මේ පොයම් එකෙන් අපිට ගන්න පුළුවන් සෝෂල් රියැලිටිස් කිහිපයක් තියෙනවා. එක මොන තරම් රජෙක් වුණත් අන්තිමට මැරෙනවා. හරිද? මොන තරම් රජෙක් වුණත් අන්තිමට මැරෙනවා. ඒ වගේ තමයි impermanence of power. impermanence of power කියන්නේ කොයි තරම් බලයක් තිබුණත් ඒක රැක ගන්න බෑ. කොයි වෙලාවෙ හෝ බිමට වැටෙනවාමයි. හරිද? ඒක තමයි impermanence of power. අනිත් එක තමයි death. ඔන්න ඔය දෙක තමයි අපිට මෙන්න මේ life and death of a hawk කියන poem එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම තියෙනවා තව පුංචි poem එකක් a fallen tree. a fallen tree කියන එකත් ඒ වගේම දෙයක්. Suddenly in a wood beyond all lumber law and reason a great tree groans and falls that overloaded all, being taken strangely ill and dead before next season, while all the rest stand mute at the giant's fall. But soon the wood, perhaps in pity or in pride,
Shrouds in cope for Moses spread in religious claim. Over the trunk and round each brother's limb, seeking to avert from eye from what they hide. හරි. මෙතනද කියන්නේ කැලාවක තිබ්බලු ලොකු රූස ගහක්. ඔය රූස ගහ තියෙනකොට දවසක් ඔය ගහ a great tree groans and falls over the overloaded hole. මෙයා වටේ තියෙන හැම දේම බිමට පතිත කරගෙන මෙයා වැටුණා. හරිද? මේ වැටුණට පස්සේ මේ දැන් ඔන්න අර ලොකු ගහ බිමට වැටිලා. හරිද? Being taken strangely ill dead before next season. හරිද? ඊළඟ සීසන් එක වෙනකම් මේගොල්ලෝ අර කියන්නේ මෙයා දැන් ගහ බිමට වැටිලානේ තියෙන්නේ. ඊළඟ සීසන් එකේදී මෙතන බලද්දි මුකුත් නොවුන ගානට while all the rest stand muted at the giant's fall. මේ යෝධයා වැටුණ මානයක්වත් පේන්නේ නැති වෙන්න මෙයා වහලා දානවා. කියන්නේ ගස් කියන්නේ එක වැල් ಜಾති වලින් ගස් කොළන් වලින් පෙඳ වලින් පාස් වලින් මේ වෙච්ච දේ වහලා දානවා. But soon the wood perhaps in pity of pride. ඔය කාලයක තමයි කියන්නේ. කියන්නේ කැලේ පුළුවන් තරම්කට මේක වහලා දානවා. එක්ක කැලේට සතුටට හෝ දුකට මේ ටික ඔක්කොම වහලා දානවා. හරිද? මෙතනදී අපිට ගන්න පුළුවන් දේ තමයි බලවත් කෙනෙක්. අපි මේක සමාජයට ගත්තොත් කොයිතරම් බලයක් තිබ්බත් හරිද? එයා ඇද වැටුණු දවසට. දැන් හොඳම උදාහරණයක් මේ අද උදේ වුණා. එයා වැටුණාට පස්සේ දැක්ක නේද සමාජයේ කොහොමද එයාව ඒ කියන්නේ ඒව වහලා දාන්නේ කියන එක. ඔය fallen tree කෙනාට හොඳම උදාහරණ තමයි අද උදේ උනේ. බලවත් කෙනෙක් වැජබෙන විට සාමාන්‍ය මිනිස්සු නිහඬව බලන් ඉන්නවා. මේ මිනිස්සු කරන්නේ ඔක්කොම වැරදි බලාගෙන දැකලා ඒවට සද්ද නැතුව ඉන්නවා. එයා ඇද්ද වැටුණු දවසටම ඒ සමාජයේ විසින්ම ඒ මනුස්සයාගේ සියලුම මතක මහලා දානවා. හරිද? ඒක තමයි මේ fallen tree වලින් අපිට ගන්න පුළුවන්. මෙතනින් ගන්න පුළුවන් social reality එක තමයි impermanency of power. හරි. දැන් නම් මීටින් එක ඉවර වෙන්න ළඟයි. අපි ඊළඟ මේ link එකෙන් මෙමු ඊළඟ poems 5 ගැන කතා කරන්න.